मुलसन होनी मैदान अद अवरुदु तुनकट इसला मेराटे महाव्यसनयक वेच्च दवसक सीपत्न दिनया अद पार्लिमेंतु दिनयक उनात गरु मुलसन होबोन मंत्री तुमियनी मे पार्लिमेंतुरे पास्कु काये वेदगत्कम अवंककम मे सहभागित्वयेन पैदिलो पेनो मे पार्लिमेंतुव तुल आंडुवक साल चोदना राशियकट मूणु देन मोदक मेकर उत्तर दिन मंत्री वर एक नती दर मुझे मंत्री तुम्हें अत्र मे लाइट मे करण वेद पार्लिमेंट मंग यदा क्यों आगे महापाप है अपराध है मुझे मंत्री तुम्हें एकाकी अन डोने सर इन सुलूला कंडायम रस्यू में हिटिया कंडायम रस्यू में विवाद तीन दान होने एक्को कंडायम रस्यू दान पार्लिमेंट पटांग इसल एम पार्लिमेंट पस्थित मंदने देशपालने के अर्बुद वेडी मे दवस गर्व मुलसन मंदी तुम्हें मम हेम दवस क्यू एक दया अप्रैल विशेक बोमे पत्वे विशाल वशे पीडन पत्वे मम एत की अरे पनी करूट वेडी दीब वगे मम इसल क्यूवा न्याय मेक दिटिया पोलिस दिनाटिया क्यूवा कोम दुव मंकुआ मगे तात दिनाटिया गेल मेकट मट गहुआ गहिला वट कर मुकादम कथानायक तुमा मे पुटे पत्थरे मेल दिपुना अभी आरंजेला दिपुना हे भाई अभी मुकुद करें आंडूने मम बायन चुके लंका दीपे ममेक सभागत कर लीन मे पार्लिमेंट महिंद राजपक्ष महत्या विमल वीरवंश महत्या निर्माण करकुशे धनुत्मंग आगे बोरलू सिंह बोरलू सिंह सामान बोरलू सिंह बोरलू गोड बोरलू कपन बोरलू कपन मैन क्यूवा मे फल्ली अन्नतु हेटी आई गेल इक मंगित मट एत समयू अभाषण मम एत्र पल्ली हिटिया बदल अरे बदल पल्ली स्वामी क्यू मम हिटी आई गेल टीवी वर्ल्ट मांगे स्वामी की रणविक्रम सिंह महत्या हदि सिंह एन गेल एयरफोर्स हेलीकॉप्टर सविंद्र सिल्वा हेलीकॉप्टर हिटिया क्यू ने मंगीटी बदल गेल मम हंगील हिटी गेल क्यू सा मम इतना मेरे अटे तव मत कीबोर्ड वोरियर्स कथा मंग इना मेक सापने को मत गेल मुन मंदी तुम्हें पार्लिमेंट दाल दीन पुस्तक वार्ता संपूर्ण जनाधिपति विमर्शन वार्ता संपूर्ण क्वालिटी अड़ू मे संपूर्ण वार्ता का दिन रिलीज कर मट ताम गील पार्लिमेंट गील मंकोम पिटुन बेलो पिटू हेमद जीवाणी बुलवा एक अडम गाने करेंटाई मुखद यूएन कट अन्न मानव इनकम कौनसिल अन्सल एक दम के उमना मंत्री तुम्हें मे अरबुदे को दुर याद क्यू अपे पोलिस लज्जन है सारा पावितर वाहन नगले अंड पोलिस लज्जा वक्न पोलिस पोलिस भारत राजसंतक पावीचर मंदने मिनी मर प्लान कर वाहन पोलिस मंत्री हितान मे रटे करबू बोरु बल चमुदीत गहुआ गेदर गहुआ ताम एक अभिगम अर मुनी के अहिंस मिनियन पलियेल सांत बोरल पलिये हनुंगूर बोमे मेक दिब्बे मुनी मई के देशबंधु तेन को अमती अवील की अत वे अत लंगूर अत मिनियक् लंका हॉस्पिटल के बोमे दिब्ब ए बोमे वे परीक्ष मुनादूने के अद वे दार मुन मंत्री तुम्हें मेर अटे मे ओम निर्माण करबू तीर रचने मदग दियागाम मगर मुनसुन मंत्री तुम्हें इलेन मे रिशाद बदुरी मेत्मा करबू असाधारण बल रिशाद बदुरी मे इन महिंदानंद मेत्मी अनगत रिशाद बदुरी कथागर
මහින්දානන්ද මැතිතුමා දිගින් දිගටම කිව්වා අපිට සල්ලි වේදම් කරන්න රිෂාඩ් බදුරුඩීන් කියන මාස 6ක් කිරේ හිටියා නඩුවක් දාලා නැහැ මාස 6ක් කිර කරලා තිබ්බ නඩුවක් නැහැ අසත් සාලිට නඩුවක් දැම්මා අසත් සාලි නඩුවෙන් නිදොස් කොට නිදාස් වුණා ගරු මුලසුනඹර මන්දිතුමිනි මේ තිර රජනේ පිටිපස්සේ මම කිව්වා වගේ මතක තියාගන්න ගෝඨාභය රාජපක්ෂ රජ ගෙදර යන්න වෙලා තියෙන්නේ ඔය හේතුව උඩයි සාපේ අද මේ සාපේ මතක තියාගන්න රුවන්වැලි සෑය කියන්නේ දන්ත ධාතුන් වැඩිම ප්‍රමාණයක් තියෙන ස්ථානයේ තමයි දියුරුන් දුන්නේ ද්‍රෝණිය ද්‍රෝණියක් ධාතු ද්‍රෝණියක් ධාතු තිබ්බ තැනක තමයි දියුරුන් දුන්නේ ගරු මුසුන වරන්තුනේ එග්නැලි ගොඩ නොවන ගිහිල්ලා මූදර තමන්ගේ කොණ්ඩේ කපලා මේ ආණ්ඩුර සාපයෙන් කියන පාස්කු වින්දිතු අපි වගේ මිනිස්සු අපි කියනවා මේ ආණ්ඩුව මේකෙන් පිටිපස්සේ ඉන්නේ නිසා අපි වරිදල කියනවා මේක උඹලට වෙච්ච සාපයක් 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 මොන වෙලාවේද හිටුවේ 69 ලක්ෂයක් මෙන්න මෙච්චර ආණ්ඩුවක් ඇවිල්ලා මේ වගේ වැටෙයි කියලා මිනිස්සු පාරට බහලා ගෝට ගෝ හෝම් ගෝ හෝම් ගෝ හෝම් කියලා කෑ ගන්න තරමට බැසිල් රාජපක්ෂ විතරක් නෙමෙයි මහින්ද රාජපක්ෂ කියනවා මට හැබැයි අර උදේගාම්පිල මහත්තයා කතා කරද්දී අර සුබසා යස කතාව පොඩ්ඩක් මතක් වෙනවා සුබයි යසයි කියන රජු රජතුමයි දොරටු පාලයි එකම මූණු කොට තිබුණේ ඉතින් එහෙ දෙන්න දවසක් තීරණය කරා අපි හොඳ වැඩක් කරමු උඹ වයන් රජු මං වෙන්නම් දොරටු පාල කියලා ඊට පස්සේ මොකද්ද කරේ දොරටු පාලට ඉන්නේ දැන් රජතුමා රජතුමාගේ පුටුවේ ඉන්නේ දොරටු පාල කිව්වා රජතුමා කෝවා දොරටු පාලව මරපන් කියලා ඇත්ත රජුව මැරුවා මොකද්ද උනේ මට මේගොල්ලන්ව දැක්කමත් එහෙම හිතෙනවා මේලන් කියනවා මහින්ද රාජපක්ෂ ගෝ හෝම් ගෝට ස්ටේ හෝම් මොකද්ද ගෝට විතුරු කරගන්නවා මහින්දව කෑල්ලක් කරනවා මේ වනාට්ටි අවංකම කියන්නේ මේ වනාට්ටි විරුද්ධලම් මුරු රටනවා විරුද්ධලා කොන්ද ගලින් දියන් හිටගෙන ඉඳපංගෝ කෑල්ලක් එපා බැසිල් එපා මහින්ද මේ ආණ්ඩුව යන්නයි කියලා මිනිසු කියන්නේ ගරු මුලසුන ඔබන මන්ත්‍රීතුමීනි මට පුංචි කාලයක් දෙන්න මේක මට කාලය අපේ සභානායක දෙනවා මේ වෙලාවේ ඒ නිසා මතක තියාගන්න ත්‍රිනිකායේ මහා සංඝරත්නය කාඩිනල් උන්වහන්සේ මුස්ලිම් පූජක ප්‍රජාව දෙමළ පූජක ප්‍රජාව මේ රටේ මේ පාර්ලිමේන්තුවේ ඉන්න පක්ෂ වලින් 90%ක් ඉල්ලන්නේ ගෝටටයි ආණ්ඩුවටයි ගෙදර යන්න කියලා මේ ත්‍රිනිකායට කන් දෙන්න බැරි ඇයි කන් ඇහෙන්නේ නැත්තේ මෙච්චර දවස් 13ක් මේ දවස් 13ක් කොල්ලෝ ඉන්නවා ජනාධිපති කාර්යාලයේ වටලලා ලැජ්ජ නැද්ද ලැජ්ජාවක් නැද්ද ගරු මුලසින ඔබ මන්ත්‍රීතුමා අද මතක් කරනවා මංගල සමරවීර මැතිතුමා හිටියානම් අද ඔහුගේ උපන්දිනේ මංගල සමරවීර මැතිතුමා කිව්වා මේ ජාතිවාදයෙන් එතුමාගේ වචනයක් කරේද මතක් කරන්න ඕනේ මංගල සමරවීර මහත්තයා මේ රටට වෙන්න යනවා කියපු හැමදේම වුණා මේ ආණ්ඩුවේ පොඩි කාලය තුළ ගරු මුලසින ඔබ මන්ත්‍රීතුමීනි ලංකාවේ අද මොනවාද කියන්නේ කොල්ලෝ පාරේ ගෝටාය පා කිව්වට අපි ආවා කොළඹට එහෙම නෙමෙයි ගෝඨය පාකෝට කවුරක් බය නැහැ දැන් ගෝඨර දින බය නැහැ මේ ආණ්ඩුවට බය නැහැ මේ ආණ්ඩුවට මිනිස්සුත් එක්ක අපිට ඕනනම් අවුස්සල ඔබතුමාලගේ ගෙවල් වලට ගස්සන තැනට එන්න බුලන් අපි එතන නැහැ අපි කියන්නේ සංවර විදියකට මේ රට තවත් වට්ටන්න එපා ත්‍රිනිකායේ මහානායක ස්වාමින් වහන්සේට ගරු කරන්න කාඩියල් උන්වහන්සේට ගරු කරන්න ඉල්ලීමක් අරගෙන එකට එකතු වෙලා එක වැඩසටහනකට එකතු වෙන්න කියන ඉල්ලීම ගරු මුලසුන ඔබ වෙන මන්ත්‍රීතුමීනි මම ඔබතුමාට ඔබතුමීන මතක් කරනවා මිනිසු කියනවා තවත් ගෝඨා දැන් ගෝඨා වරෙන් එළියට රටම ඇවිත් පාරට කියලා රටම ඇවිල්ලා පාරට ගරු මුලසුන ඔබ වෙන මන්ත්‍රීතුමීනි අපේ රටේ මම කිව්වා වගේ ඔබතුමාට මිනිත්තු දෙකක කාලයක් තියෙනවා මම කිව්වා වගේ මේක හොඳින් මතක තියාගන්න මේ රටේ බොරු කරන්න හදන්න එපා නිලන්ත ජයවර්ධන ගැන මමයි මනුෂයයි කියනකොට විවාද රාමු මහින්දානන්ද මැතිතුමා මෙතන ඉන්නවා නිලන්ත ජයවර්ධන මේක පෑරෑරියයි කියලා කිව්වම ඔවුන් සම්පූර්ණ ඒ වෙලාවේ නිලන්ත ජයවර්ධනව ආරක්ෂා කරා අද මොකද්ද ඒ නීතිඥයෝම ඔබතුමාලගේ ජනාධිපති මොකද්ද කාර්යාලයම කියනවා නිලන්ත වගකීම යුතුයි කියලා යකෝ අපි කියපුවේ වන්නේ
නිලන්ත විතරක් නෙමෙයි අපිට ආය ප්‍රශ්නක් තියෙනවා ඒ වෙලාවේ රටේ හිටපු නැති සුරේෂ් සාලේ මොන මගුලටද රජ්‍ය සාක්ෂිකාරයෙක් වෙන්නේ රටෙත් නැති මිනිහෙක් රජ්‍ය සාක්ෂිකාරයෙක් වෙන්නේ මෙමි මොනවද දන්න සාක්ෂි එතකොට මේක පිටිපස්සේ යමක් නැහැ කියන්නේ කොහොමද තවමත් මේ වෙන්නේ සම්පූර්ණ ප්‍රෝඩාවක් අපි අද බය නැතුව කියනවා අපි ඕන තැනකට මේ රිෂාඩ් බදුරුදීන් මහත්තයා මාස 6යි දැන් මාව කොච්චර හිර කරන්න උත්සාහ කරාද හැබැයි ඇයි ඇත්ත එළියට අරන් එනකොට හැබැයි අද දෙයියෝ ඇත්ත එළියට පෙන්නලා තියෙනවා මතක තියාගන්න දෙවියෝ මේ රටේ ඉන්න පත් කරලා දිනන සහරාන්ගේ වාහනේ නැගලා යන්න මේ රටේ ඉන්න හැමදිර චික් විතර පොලිස් හැමදිර චික් විතර CID එක ලැජ්ජාවක් නැහැ තව CID එකට අනිත් වාහනේ ඉබ්‍රහීම්ගේ වාහනේ දීලා දිනන අනිත් මනුස්සයර කොහොමද ඔයෝකින්ද කියන යන්නේ ලැජ්ජාවක් නැද්ද උඹලට බෝම්බ ගහන්න ප්ලෑන් කරපු වාහනේ ඉඳන් යනවා නම් අපි තව මොනවද අහන්නේ අනේ ගාය මුනුසන ඔබන මන්ත්‍රීතුමේනි මම දීර්ඝව කතා කරන වෙනුවට මම ඉල්ලීමක් කරනවා අපේ ආණ්ඩුවක් එහෙම නැත්නම් අපි එකතු වෙලා හදන ආණ්ඩුවක් අපි එකතු වෙමු මේකට සාධාරණ විදේශීය පරීක්ෂණයක් හරි කරලා වැරදි කරන්න ඕන ඔක්කොම උන් අල්ලලා දාමු ගෝඨාභය රාජපක්ෂ මහත්තයර මේක පාරාවලල්ලක් වුණේ ඕකට හරියට අවංකව තීන්දුව ගත්තේ නැති නිසායි අවශ්‍ය මොහොතේදි ගත්තේ නැති නිසායි ඒ නිසා කතෝලික අපි පල්ලියන අරුන්දිගේ ඉන්න ඕනම පල්ලියේ පූජාවක අවසානයේ පාස්කු වින්දිතෝ මතක් කරනවා ඒ නිසා මේ මිනිසුන්ගේ කඳුළු වලට අද ඒක පාරාවරල්ලක් වෙලා ගෝඨාභය රාජපක්ෂට පාරට බහින්නවත් බැරි තැනකට මේ රටපත් කරලා තියෙනවා ගරු මුලසන ඔබ මන්ත්‍රීතුමනි මම අවසන් කරනවා මම ඉල්ලනවා මේ රටේ පුරවැසියන්ගෙන් ලංකාවේ ත්‍රිනිකාය පූජක මහානායක ස්වාමින් වහන්සේලා කියන එක අහන්නේ නැත්තම් කාඩියල උන්වහන්සේ කියන එක අහන්නේ නැත්තම් මුස්ලිම් පූජකවරු දෙමළ පූජකවරු කියන එක අහන්න බැරි නම් මේ විපක්ෂයේ ඉන්න පාර්ලිමේන්තුවේ පක්ෂ සීට 90ක් කියන දේ අහන්නත් බැරි නම් අපිට විකල්ප නැහැ මං ඉල්ලීමක් කරනවා මේ රටේ ජනතාවගෙන් මෙතුමාට පෙන්වන්න වෙනවා අපි ඔක්කොම පාරට ඇවිල්ලා ඔයා ගෙදර යන්න ගෙදර යන්න කියලා කොච්චර කිව්වත් යට ඇහෙන්නේ ඒ නිසා මම ඉල්ලීමක් කරනවා මේ රටේ ජනතාවට එන්න එකතු වෙන්න මේ රට රාජපක්ෂල ලියලා දීලා නැහැ කිසිම දේශපාලකෙන් දෙලේ දීලා නැහැ මතක තියාගන්න බාරකාරයෙක් පමණයි తాවකාලිකව ඒ නිසා මේ රට අයිති මේ රටේ මිනිසුන්ට මේ රටේ මිනිසුන් මරලා කවදාවත් ඒ ලේවලින් සම්සනසීම ජීවත් වෙන්න බෑ කියන එක අද අවුරුදු 3ක් යනකොට රාජපක්ෂ පරපුරටම ඔප්පු වෙලා අවසන් කියන එක බව මතක් කරමින් සියලු ඒ වින්දිතයෝ මතක් කරමින් ඔවුන්ට මොක්සු අත්වේ වාගේ අපතමින් මන් යන්නේ රබෝ මිස්. Asianmirror.lk